සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා. ඔයගොල්ලෝත් මේක තුලා ඉන්නේ සෙල් ටිප්ස් YouTube channel එකේ ගින තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් යාළුවෝ වෙනද වගේම සුබුරුදු පරිදි අලුත් වීඩියෝ කරන් යන තියෙනවා. ඔයගොල්ලන්ට අන්තර්ජාලය ඔස්සේ මුදල් ලබන්න පුළුවන් සාර්ථක ක්‍රමයක් එක්ක. ඉතින් අද අරන් යනවා ඔයගොල්ලෝ නියම සයිට් එක. මම මේ දවසකට රුපියල් 250කට වඩා earn කරන සයිට් එකක්. ඒ වගේම මට සතියකට මේ සයිට් එක හරහා රුපියල් 1500ක විතර ආදායමක් ගන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් සයිට් එකේ වැඩ කරන ඉතින් මම සම්පූර්ණයෙන් වෙනද වගේ වීඩියෝ වලදී කියලා දෙනවා. ඉතින් වීඩියෝ එකේ ගොඩක් සයිට් එක ගැන ප්‍රධාන විස්තර කියන්න තියෙන ඉතින් වීඩියෝ ස්කිප් කරන්න එපා කියලා මතක් කරනවා. ඒ වගේම මේ සයිට් එක ගැන ඔයගොල්ලන්ට මොන ප්‍රශ්නයක් තියෙනවා නම් තේරුම් ගන්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න පුළුවන්. මේ සයිට් එකේ මම earn කරනවා වගේම ඔයගොල්ලන්ට අනිවාර්යෙන් පුළුවන් මේ සයිට් එකෙන් හොඳ මුදලක් earn කරන්න. ඉතින් අලුත් සයිට් එකක් මම සයිට් එකේ වැඩ කරන දේ වෙන වගේම සුපුරුදු පරිදි සම්පූර්ණයෙන් කියලා දෙනවා වීඩියෝ එක මැදදී. ඉතින් වීඩියෝ එක යන්න කලින් මතක් කරන්න කැමතියි ඔයා මගේ channel අලුත් යාළුවෙක් නම් ඔයාලට පුළුවන් මගේ channel එකේ මේ වගේ emoney content ගොඩක් බලාගන්න. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් අලුතින් වෙන tech content ඉස්සරහට බලාගන්න. ඉතින් ඔයාලට පුළුවන් මගේ channel එකත් එක්ක බලන්න පහළ තියෙන subscribe button එක click කරලා වගේම හිටිය හැබැයි තියෙන bell icon එක click කරොත් මම දාන වීඩියෝ එක ඔයගොල්ලෝ ළඟටම ඉක්මනින්ම එනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් like කරන්න අමතක කරන්න එපා. අපි එහෙනම් අද වීඩියෝ එකට යමු. හරි ඉතින් මම අද ගෙනල්ලා තියෙන සයිට් එක මෙන්න මේක තමයි. ඉතින් මේ සයිට් එකට ඔයගොල්ලෝ ලොගින් වෙන්න වෙන්නේ මොබයිල් ෆෝන් එකෙන් තමයි. ඉතින් ඔයගොල්ලෝ මතක ඇති මම ඊට දවස් 2-3කට කලින් ගෙනාවා වීඩියෝ එකක් earning club කියලා සයිට් එකක්. ඒ සයිට් එක මේ වගේ මොබයිල් ෆෝන් එකෙන් යූස් කරන සයිට් එකක්. ඉතින් හොඳ සයිට් එකක්. ඒ වගේ මේක ඒ වගේම පොඩි වෙනස්කම් තියෙන සයිට් එකක් තමයි මේකත්. ඉතින් බය නැතුව වැඩ ගන්න පුළුවන් සයිට් එකක්. ඉතින් මේ වෙදි මාත් මේකේ ඩිපොසිට් එකක් දාලා තියෙනවා. ඔයගොල්ලෝ ඩිපොසිට් දාන්න කිව්වම බය වෙන්න එපා. ඔයගොල්ලෝ ඩිපොසිට් නොදා වැඩ කරන්න පුළුවන්. මම ඒ ක්‍රමෙත් වීඩියෝ මැදදී අනිවාර්යෙන් කියලා දෙනවා. ඔයගොල්ලෝ ඩිපොසිට් නොදා මේකේ විත්ඩ්‍රෝ එක ගන්න ක්‍රමය මම කියලා දෙනවා. හරි ඉතින් ඔයගොල්ලෝ මම කමෙන්ට් සෙක්ෂන් එකේ පින් කරලා තියෙන පළවෙනි ලින්ක් එක ක්ලික් කරුවාම මෙන්න මේ සයිට් එකට ඔයගොල්ලෝ ඉතින් මේන් මේ සයිට් එකේ නම තමයි tshopgo කියන සයිට් එක. ඉතින් මේ විදි සයිට් එක ඇවිල්ලා මාස 7ක් වෙනවා. ඉතින් හොඳටම පේමන්ට්ස් දෙන්න බය නැතුව වැඩ ගන්න පුළුවන් සයිට් එකක්. ඉතින් ඉක්මනින් මේව නවතින සයිට් නෙමෙයි. ඉතින් මාත් මේකේ මේ විදි USDT 30ක ඩිපොසිට් එකක් දාලා ඉතින් මම ඒකත් පෙන්නන්න. හරි ඒගොල්ලෝ මුලින්ම උඩට පේන තැනක් මෙතන please enter account කියලා. ඉතින් මෙතනට ඔයගොල්ලෝ දෙන්න ඕනේ ඔයගොල්ලෝ මොබයිල් ෆෝන් නම්බර් එක. ඉතින් මෙතන ඔයගොල්ලෝ මොබයිල් ෆෝන් නම්බර් දෙන්න වෙනස්කමක් තියෙනවා. බිංදුව නැතුව දෙන්න. සාමාන්‍යයෙන් ලංකාවේ මොබයිල් ෆෝන් එක පටන් ගන්නේ 7 ඉඳන්. ඉතින් ඔයාලා 7 ඉඳන් දෙන්න පුළුවන්. 7 ඉඳන් පටන් ගන්න නම්බර්ස් ටික දෙන්න පුළුවන්. මෙන්න මෙතනට බිංදුව නැතුව. ඊට පස්සේ මෙතන වෙරිෆිකේෂන් කෝඩ් කියලා තැනක් තියෙනවා. මෙන්න මෙතනට ඔයගොල්ලෝ පේනවා ක්ලික් කියලා බටන් එක. අන්න ඒක ඔයගොල්ලෝ ක්ලික් කරුවාම මෙතනට පොඩි ඉලක්කම් වගේක් එයි. ඇඩ් කරන්න දැන් මගේ මේක ඇඩ් එන්නේ නැහැ. මොකද මම දැන් මේක රෙජිස්ටර් වෙලා ඉන්නේ. මගේ මෙතන ඩීටේල්ස් ෆිල් වෙලා හින්දා මෙන්න මේක අපි ෆිල් කරන්න ඕනේ. මෙන්න මේ මෙතන කෝඩ් එක ඉන්නේ මෙතන එයි. පොඩි ඉලක්කම් වගේක් ඒ කියන්නේ එක එකතු කිරීම දෙක වගේ. අන්න ඒකේ උත්තරේ වෙනදෙන් ටයිප් කරන්න තියෙන ඉතින් ඊට පස්සේ මෙන්න මෙතනට ඔයගොල්ලෝ දෙන්න තියෙන ඔයගොල්ලෝ ඊමේල් එක වැඩ කරන යූස් කරන ඊමේල් එක මේ දීලා තියෙන දීලා මෙන්න මෙතනට strong password එකක් දෙන්න. මතක හිටින්න strong password එකක් දෙන්න. characters 8ට වඩා වැඩි. ඉතින් මෙන්න මෙතනට ඒ password එක ආයි ටයිප් කරන්න. ඔයගොල්ලෝ මගේ link එකෙන් ආවම ඔයගොල්ලෝ මෙතන ඉන්විටේෂන් කෝඩ් එක තියෙයි. ඉතින් මේ කෝඩ් එක නැතුව ඔයාලට සයිට් එකට රෙජිස්ටර් වෙන්න බෑ. ඉතින් මේ කෝඩ් එක මම ස්ක්‍රීන් එකේ පැත්තෙන් උත් දාලා තියෙන ඔයාලට ඔටෝම මේ කෝඩ් එක වැහලා තියෙයි. ඉතින් හරි ඔයාලට කරන්න තියෙන ඊට පහළට ගිහින් මෙන්න මේ රෙජිස්ටර් කියන බටන් එක ක්ලික් කරන් ඉතින් මම සයිට් එකට ලොගින් වෙලා ඉන්නා. මම මුලින්ම සයිට් එකට ලොග් වෙලා ඉන්නවා. හරි සයිට් එකට ඔයගොල්ලෝ මුලින්ම ලොග් වුණාම ඔයගොල්ලෝ මෙන්න මේ වගේ තමයි ඉන්ටර්ෆේස් එක පෙන්වන්නේ. ඉතින් මම මෙන්න මෙතන මේ කතර මාක් එක ක්‍රොස් මාක් එක ක්ලික් කරන් තියෙනවා ඔයගොල්ලන්ට. හරි ඔයාලට සයිට් එකේ ඉන්ටර්ෆේස් එක මෙන්න මේ වගේ තමයි පේනවා. ඉතින් පොඩ්ඩක් ඔයගොල්ලෝ කම්ප්ලිකේට් වෙයි මෙන්න මේ සයිට් එක පොඩ්ඩක් නිකන් ඔන්ලයින් බඩු ඕඩර් කරන සයිට් එකක් වගේ. ඉතින් මේක අපිට කරන්න තියෙන්නේ මම අර ඉස්සෙල්ලා ගෙන වීඩියෝ වල බැලුවා නම් ඒ වගේම වැඩක්. ඉතින් ඔයාලට මේකත් ඒතකොට ලේසි ඉක්මනින්ම කරන්න. ඉතින් ඊට වඩා වෙනස් සමුත් සයිට් එකේ මේකේ ෆ්‍රී earn කරන ක්‍රමයකුත් තාම තියෙන සයිට් එකේ. ඉතින් මුලින්ම සයිට් එකේ ඉන්ටර්ෆේස් එක මෙහෙම තමයි පෙන්වන්නේ. හරි අපි මුලින්ම මේ සයිට් එකේ වෙනස්කම් කීපයක් කරන්න ඕනේ. අපේ account settings හදාගන්න ඕනේ. ඉතින් මෙතන ඔයාලට පේන account කියලා තැනක් පහළ යට දකුණු පැත්තේ පහළ තියෙන account කියලා තැන. අන්න එතනට අපි ක්ලික් කරගන්න ඕනේ. ඒ ක්ලික් කරලා මෙන්න මෙතනට යන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා මේ වෙද්දි මගේ account balance එක 32ක් තියෙනවා ඩොලර්ස් අනික USDT. ඉතින් මෙන්න පේනවා මගේ plan එක VIP1. මම ඒක පිළිබඳව පස්සේ විස්තර කරන්නම්. මෙතන මගේ earn කරපු amount එකම තියෙනවා. ඉතින් මම පස්සේ විස්තර කරන්නම්. ඉතින් මම මුලින් බලමු මේකේ අපේ wallet address එක save කරගන්න කොහොමද කියලා. ඉතින් මුලින්ම ඔයගොල්ලෝ පහළට ගියාම මෙතන තියෙන account information කියලා ඒ වගේ මේ site එකේ app එකකුත් තියෙනවා. ඔයගොල්ලෝ app එක download කරගන්න පුළුවන්. site එක කරා වැඩ කරන්න පුළුවන්. හරි මෙතන account information කියන තැන ඔයගොල්ලෝ click කරගන්න තියෙන්නේ. අන්න click කරාම ඔයගොල්ලෝ මේ වගේ තැනක් පෙන්නයි. ඉතින් මෙතන ඔයගොල්ලෝ පෙන්නන්නේ මෙන්න මෙහෙම මම දැන් save කරගෙන ඉඳලා මෙතන wallet name කියලා තැනක් තියෙනවා. ඔයගොල්ලන්ට මෙන්න මෙතනට ඔයගොල්ලෝ wallet name දෙන්න මම මෙතන දුන්නේ TRC20 කියලා. එතන ඔයගොල්ලෝ දෙන්න තියෙන්නේ wallet name ඔයගොල්ලෝ faucet pay එකේ wallet address දෙනවා. faucet pay කියලා දුන්නත් ප්‍රශ්නයක් නැහැ. මම දැන් TRC20 කියලා දුන්නා. ඒක මොකක් වුණත් ප්‍රශ්නයක් නැහැ. මෙතන wallet address කියන තැනට ඔයගොල්ලෝ දෙන්න ඕනේ.
ඕගොල්ලෝ මේකෙන් withdrawal ගන්න බලාපොරොත්තු වෙන wallet address එක TRC20 blockchain එකේ USDT address එක දෙන්න ඕනේ. මෙන්න මෙතනට wallet address දෙන්න ඕනේ. මෙතන mobile number එක ඕගොල්ලෝ country code එකත් එක්ක මේ වගේ +94 ඕගොල්ලෝ ඉන්න රට අනුව මෙන්න මෙතන phone number එක දෙන්න තියෙන්නේ මේ දීලා තියෙනවා වගේ. මෙතන Telegram account කියන තැනට ඔයාලට Telegram account එකක් තියෙනවා නම් තියෙන කට්ටිය දන්නවා Telegram username එක. ඉතින් ඔයගොල්ලෝ දන්නවා Telegram username එක ඔයගොල්ලෝ හදනකොට දෙන username එකක් මෙන්න මෙතන @ එක්ක දෙන්න තියෙන. ඉතින් මම දැන් මේ විදිහට save කරගෙන තියෙන්නේ. මට ආයි save කරන්න ඕනක් නැහැ. ඔයාලට Telegram username දෙන්න ඒක අත්‍යවශ්‍ය නැහැ කියලා දෙන site එක. නමුත් ඔයගොල්ලෝ ඒක දුන්නොත් වඩාත් හොඳයි. ඔයගොල්ලෝ contact කරගන්න අවශ්‍ය වුණොත්. හරි ඊට පස්සේ අපි ඔයාලට කරන් මෙන්න මෙතන save කියන තැනදී මම දැන් මේ විදිහට save කරලා දින්දා මම ආයි මේක save කරන්න යන්නේ නැහැ. හරි ඒක ඔයගොල්ලෝ save කරලා පස්සේ ඔයගොල්ලෝ ආයි මෙතනට account කියන section එකට එයිදී මම දැන් මේකේ ඔයගොල්ලන්ට plan ටික පොඩ්ඩක් විස්තර කරලා ඉන්නම්. මේකට ඔයගොල්ලෝ free earn කරන විදිය කියන කලින් ඔයගොල්ලෝ පේනවා මෙන්න මෙතන VIP1 කියලා දෙනවා. අන්න එක මම ක්ලික් කරලා පෙන්නන්නම්. ඔයගොල්ලෝ මේකේ තියෙන membership ටික කොහොමද කියලා. මෙතන ඔයගොල්ලෝ පළවෙනි වැටෙන්නේ VIP0 කියන තැනට. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මෙතන VIP1 නෙමෙයි VIP0 කියලා වැටෙන්නේ. මම මේක අප්ග්‍රේඩ් කරගත්තා VIP1 වෙන එක USDT 30ක් add කරලා. ඉතින් ඔයගොල්ලෝ පේනවා මෙන්න මෙතන තියෙනවා number of withdrawal එක හැමෝටම එකයි. purchase amount මේක බින්දුව. ඒ කියන්නේ ඔයගොල්ලෝ USDT කීයක්වත් deposit කරන්න ඕනේ නැහැ මේකට. number of orders මෙන්න මේක ගොඩක් වැදගත්. ඔයගොල්ලෝට දවසට orders 10ක් එනවා. ඉතින් free plan කටින් දවස් 10න් එන body amount එක තමයි free plan එකෙන් earn කරන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන VIP1 එකකින් නම් orders 20ක් එනවා දවසකට. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මේ orders වලට ගෙවන ගාණ වැඩි වෙනවා. මේ plan එක upgrade වෙන්න පහළට VIP 4 5 6 වෙනකම්ම තියෙනවා මෙන්න මේ plan එකේ. ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ plan එක Binance site එකේ buy කරන්න. ඉතින් මම මේ VIP1 එක buy කරුවා මෙන්න මේ USDT 30 දාලා site මෙන්න මේකේ plan එක buy කරනදී මම site video එකේ අන්තිමට කියලා දෙන්න. ඉතින් මේක තමයි VIP plan එකට පොඩි අදහසක් දුන්නේ ඔයගලට. අපි බලමු මේකේ earn කරන ප්‍රධාන option ටික කොහොමද කියලා. මේකේ earn කරන ප්‍රධාන option එක තමයි මෙන්න මේ account කියන තැනට ගියාම දැන් මේ අපි ඉන්න page එකේ තියෙන ඔයගලට මෙතන sign කියලා option එකක් පේනවා. මෙන්න මේකෙන් තමයි ඔයගලට කිසිම වැඩක් නොකර දවසට එකපාරක් log වෙලා earn කරන්න පුළුවන් site එකේ. ඉතින් earn කරන්න පුළුවන් option එක. හරි මම දැන් මෙතන sign කියන option එකට ගිහින් පෙන්නන්න. හරි මෙතන ඔයගලට පෙයි මෙන්න මේ වගේ list එකක් තියෙනවා. $0.1 ඉඳන් $0.7 වෙනකම්. මෙතන දවසකට අපිට දවස ගාන log වුණත් දවස් 7ක් වෙනකම් එක දිගට මෙන්න මේ 0.1 0.2 0.1 ගානේ දවසට වැඩි වෙලා දවස් 7ක් වෙනකම් දෙනවා. ඉතින් ආයි දවස් 7 ඉවරනම ආයි අපි මුලට එනවා. ඉතින් මේක unlimited තියෙනවා අපිට දවස් 7න් 4. ඉතින් මෙන්න මේ ටික එකතු කරලා බැලුවොත් අපිට $2.8ක් විතර. ඉතින් මෙතන ඔයගලට $2.8ක් කියන්නේ සාමාන්‍යයෙන් රුපියල් 650ක් විතර වෙනවා. USDT එකක් sell වෙන ගානත් එක බැලුවාම ඉතින් මේක දවස් 7ක් ඇතුළත ඔයගොල්ලෝ රුපියල් 650ක් විතර earn කරන්න පුළුවන්. දවසට එකපාරක් විතරක් log වෙලා සම්පූර්ණ නොමිලේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න ඔයගොල්ලෝ ඉන්න දවස් අනුව මුලින්ම register කරලා මෙන්න මේ 0.1ට ඔයගොල්ලෝ වැටේ. ඔයාලට තියෙන්නේ මෙතන sign කියන බටන් එක තැඹිලි පාට වෙලා තියෙයි. අන්න ඒක ක්ලික් කරාම ඔයගොල්ලෝ account balance එකට ඔටෝම වැටෙනවා. ඉතින් මෙතන පේනවා දවස් 4 හම්බ වෙනවා මට. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේක විතරක් වැඩ කරුවොත් ඔයගොල්ලෝ සති 4-5ක් ඇතුළත withdrawal ගන්න පුළුවන්. මේකේ minimum withdrawal එක $10 තියෙන. ඉතින් ඔයාලට $10 වඩා earn කරන්න පුළුවන් සති 4ක් එකෙන් මාසයක් ඇතුළත $10ක් earn කරන්න පුළුවන්. දවසට එකපාරක් විතර log වෙලා. ඉතින් එහෙම තමයි මේකේ මුකුත්ම නොකර earn කරන option එක. ඉතින් දැන් sign කියන option එක මම දැන් ඔයාලට කියලා දුන්නා. අපි බලමු මේකේ අනිත් earning option එක කොහොමද කියලා. හරි මේකේ අනිත් earning option එකට යන්න නම් ඔයාලට වෙන මෙතන home කියලා tab එක. අන්න එකට යන්න ඕනේ. home කියන tab එකට ගියාම ආයි මේ වගේ message එකයි මෙතන ඒගොල්ලෝ විස්තර තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් විස්තර කියවලා Telegram group එකට මේගොල්ලෝ Telegram official Telegram group එකට join වෙන link එකත් මම description එකේ වගේම comment section එකේ දාලා තින්දී. ඔයාලට මම මේක close කරලා දැන් බලමු අපි මේක earn කරන අනිත් ප්‍රධාන option එක. හරි මෙතන ඔයාලට පහළට ගියාම පේනවා මෙන්න මෙතන all කියන තැන ඉඳන් VIP levels වල තියෙනවා select කරන්න. ඉතින් මෙතන ඔයගොල්ලෝ free වැඩ කරන කෙනෙක් නම් අලුත් කෙනෙක්ට මෙන්න VIP 0 කෙනෙක් click කරන්න ඕනේ. මෙන්න මේකේ අපි task කරලා අපිට task කියන්නේ මෙන්න මේ button ටික click කරන්න තියෙන්නේ. දවසට විනාඩි 5-10ක් යන්නේ. ඉතින් VIP 0 කෙනෙක්ට දවසට task 10 කරන්න පුළුවන්. VIP 1 ඉඳන් උඩට task 20ක් කරන්න පුළුවන් දවසකට. ඉතින් VIP 0 කෙනෙක්ට මෙන්න මේ task ටික තමයි තියෙන්නේ. ඉතින් මෙතන ඔයගලට එකම task එක 10 පාරක් කරන්න පුළුවන්. ඕනනම් හම්බෙන ගාන වැඩි task. ඉතින් මෙතන පේනවා ඔයගලට මෙන්න මෙතන amount කියලා තැනක් තියෙනවා. මම ඔයාලට හරියට පෙන්නන්නම් cursor එකෙන්. මෙතන amount කියලා තැනක් තියෙනවා. ඔයාලට ඒකේ $5ක් කියලා තියෙනවා. මෙන්න මේ task එක කරන්න ඔයාලට account balance එකේ. ඒ කියන්නේ මම account එකකින් පෙන්නන්නම්. මෙන්න මේ account balance එකේ මෙන්න මෙතන account balance එකේ $5ක් තියෙන්න ඕනේ. ඔයාලට $5ක් තියෙන්න ඕනේ එන්නේ task එක කරන්න. ඉතින් මේකේ task කරන්න ඔයාලට deposit එක දාන්න වෙනවා. ඔයාලට task එකක් කරනවා නම් අනිවාර්යෙන් deposit දාන්න ඕනේ. ඉතින් මම ආයෙ දැන් ගිහින් බලනවා මෙතන $5ක් තියෙන්න ඕනේ. ඒකට commission එක. ඒ කියන්නේ task එක කරනකොට ඔයාලට $1.1ක් හම්බ වෙනවා. ඊට මෙන්න මෙතන පහළ තියෙනවා. අන්න ඒකට ඔයාලට $20ක් තියෙන ඕනේ account balance එකේ. ඒකට commission එක $0.2ක් හම්බ වෙනවා. ඒ වගේම මෙන්න මෙතන ඔයාලට පේනවා
මේකේ amount එක $19 තියෙනවා අපේ account balance එකේ. ඒ වගේම මේකට හම්බ වෙනවා $0.19ක්. ඉතින් ඔයාලට මෙන්න මේ join එකේ button එක click කරලා තමයි කරන්න තියෙන්නේ. මම දැන් පෙන්නන්නම් ඔයාලට task එකක් කරලා මම දැන් VIP 1 එකේ ඉන්නේ. ඔයාලට හැමෝටම ඕනම VIP level එකට තියෙන්නේ. එකම ක්‍රමයට තමයි task කරන්න තියෙන්නේ. මම දැන් VIP 1 එකේ ඉන්නේ. මට දවසට task 20ක් හම්බ වෙනවා. මම මේ මගේ task ටිකක් කරලා තියෙන්නේ. මම දැන් task එකක් දෙකක් ඔයාලට කරලා පෙන්නන්න තියෙනවා. ඔයාලට පේනවා මෙතන මේදී orders තුනක් තියෙනවා. මේ orders හැමතිස්සෙම තියෙනවා. ඉතින් මේ orders වලින් වැඩිපුරම මට හම්බෙන්නේ මෙන්න මේ 0.6. ඉතින් අපිට කැමති නම් වැඩිපුරම හම්බෙන එක select කරලා ඒක 20 පාර අපේ orders task ටික ඉවරනකම් amount එක ඉවරනකම් කරන්න පුළුවන්. මම දැන් මෙන්න මේක select කරන join කියන button එක click කරනවා. ඊට පස්සේ අපි මේ වගේ තැනකට ඉතින් ඔයාලට මෙන්න මෙතන පේනවා පහළ commission 0.6ක්. මම මේක එකපාරක් කරනකොට මට $0.06ක් හම්බ වෙනවා. ඉතින් මේක මට 20 පාරක් කරන්න පුළුවන් දවසකට. ඉතින් මේක 20 පාරක් හරියට ගණන් හදලා බලුවොත් $1.2ක් විතර මට දවසට earn කරන්න පුළුවන්. මෙන්න මේ task වලින් මම VIP 1 එක activate කරලා දිනින්ද ඔයාලට මෙන්න මෙතන කරන්න තියෙන buy now කියන එක click කරලා මම දැන් buy now කියන එක click කරනවා. ඊට පස්සේ මෙන්න වගේ පොඩි box එකක් pop up වෙලා මෙන්න මේ වගේ line 4ක් විතර එනවා. ඉතින් මේකට ඔයාලට තප්පර 5ක් 6ක් යන්නේ මෙන්න මේ එකක් වෙන්නේ. ඉතින් ඔයාලට මේක බොහොම පොඩි කාලයක් ඇතුළත කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ටික ඇවිල්ලා ඉවරනකන් ඉන්න තියෙන්නේ අපිට. ඊට පස්සේ loading එලා congratulations for completing this mission කියලා එනවා. අපේ balance එක account එකට add වෙනවා. ඉතින් ඊටසේ ඔයාලට කරන්න තියෙන දැන් මම මේදී මගේ task 18ක් 19ක් කරලා තියෙන මතක විදියට මම මෙතන accounting tab එකට ගිහින් පෙන්නන්න. ඔව් මම orders අද 18ක් කරලා තියෙනවා. ඔයාලට මට දවසකට orders 20ක් තියෙනවා. මම දැන් 18ක් කරලා තියෙන කරපු එකත් එක 19යි site එකට මේක පොඩ්ඩක් අපි කරපු එක site එකට එන්න විනාඩියක් වගේ තප්පර 30ක් විතර යනවා. පොඩ්ඩක් පරක් වෙලා එන්න refresh කරුවාම සාමාන්‍යයෙන් හරියනවා මේ ඉක්මනින්ම site එකට එනවා. ඉතින් ඒක ඔටෝම ඇඩ් වෙයි. මම වීඩියෝ කරන අතර ඔයාලට පෙන්නන්න. මගේ balance එක ඔයාලට පේනවා. මේ වෙද්දි $32.34ක් තියෙනවා. ඉතින් මම මගේ අනිත් ඉතුරු task එකත් මම දැන් කරනවා. මම දැන් ආයි home කියන tab එකට ගිහින් ඔයාලට කරලා පෙන්නන්න. එන්නේ task එක මෙන්න මේ පහළට ගිහින්. හරි මම දැන් task කරන තැන ආයි ඉන්නේ. ඉතින් මගේ අන්තිම task එක තියෙනවා දවසට කරන්න. මම අර buy now කියන button එක click කරලා ආයි අර විදිහම කරනවා. ඔයාලා මෙන්න මෙතන පිටුපස්සෙන් පේනවා $30ක් තියෙන account එකේ. ඉතින් මගේ $30ක් තියෙන හින්දා මට මේ VIP 1 එකේ ඕන task එකක් කරන්න පුළුවන්. ඉතින් VIP 2 3 උඩට යන්න අපේ account balance එක ගොඩක් තියෙනවා. ඉතින් මගේ දැන් ඔන්න mission එක complete කරලා තියෙනවා. ඉතින් මම දැන් task ඔක්කොම කෙරුවා. අද දවසේ කරන්න ඕනේ. ඉතින් මම මෙතන මෙන්න මේක cross mark එක දානවා. මේක අපිට අයින් කරගන්න තියෙන්නේ. එහෙම තමයි මේකේ සරල කිව්වොත් task එක කරන්න. ඉතින් ඔන්න මම task කරන හැටි ඔයගොල්ලන්ට කියලා දුන්නා. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට මම කිව්වා free plan එකේ මෙන්න මේ VIP 0 එකෙන් තමයි ඔයගොල්ලෝ කරන්න වෙන්නේ. free planning කරනවා ඔයගොල්ලන්ට අඩුම $5ක් invest කරන්න ඕනේ. ඉතින් අපි බලමු මෙන්න මේකේ කොහොමද දැන් deposit එකක් දාගන්නේ කියලා. ඉතින් මෙන්න මෙතන account කියලා tab එක තියෙනවා. මෙන්න මේකට අපි යන්න ඕනේ. ඉතින් මෙතන deposit කියන section එක ඔයගොල්ලෝ බලන recharge කියලා section එක. අන්න ඒකට මම දැන් ගිහින් පෙන්නන්න. ඉතින් ඔයගොල්ලන්ට මේක deposit එක දානවනම් deposit එක දාන්න පුළුවන් $10 ඉඳන් උඩට. ඉතින් USDT වලින් තමයි මේක වෙන්නේ. මෙතන ඔයගොල්ලෝ පේන address එකේ මේකට ඔයගොල්ලෝ එවන්න ඕනේ. මේකේ පොඩි වෙනසක් තියෙනවා. deposit දානකොට මෙන්න මෙතන ඔයගොල්ලෝ amount එක type කරනවා. ඔයගොල්ලෝ 10 ඉඳන් දාන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ 10ක් දැම්මොත් ඔයගොල්ලෝ පුළුවන් VIP 1 එකේ task දවසට කරන්න. ඒතකොට ඔයගොල්ලන්ට දවස ගානේ සාමාන්‍ය සැලකිය amount එකක් අනිවාර්යෙන් ඔයාලට මාසයක් ඇතුළත $15කට වගේ යන්න පුළුවන් මේ ටාස්ක් කරන ගමන් අර සයින් කියන ටාස්ක් එකක් කරුවොත්. හරි මෙතන ඔයාලට amount type කරලා මෙන්න මෙතන ඔයාලට පේනවා copy කියලා address එක මෙන්න copy address එක copy කරලා ඔයාලට එවන්න තියෙන. ඉතින් ඔයාලට මෙන්න මෙතන upload කියලා තැන. ඔයාලට එව්වට පස්සේ අපි කියමුකෝ ඔයාලට Binance එකෙන් එව්වාම ඉතින් transaction එක වුණාම තියෙනවා අපිට transaction වුණා transaction details තියෙනවා. ඒක screenshot එකක් ගාලා මෙන්න මේ upload කියන button එක click කරලා අපිට submit කරන්න තියෙන අරකින් එව්වට පස්සේ ඉතින් මේක ඉක්මනින්ම site එකට recharge එක අපේ deposit එක වැටෙනවා. ඉතින් අපේ deposit එක ඔටෝම දැන් හිතන්නකෝ ඔයා USDT 30ක් දැම්මා කියලා. USDT 30ක් දැම්මොත් අපි ඉන්නේ එතකොට VIP 1 එකට අපිට අවශ්‍ය recharge ටික වැටලා තියෙන විතර අපි USDT 30ක් දැම්මම අපි VIP 1 එකට ඔටෝම අපිව add වෙනවා. අපි USDT 100ක් දැම්මොත් VIP 2 එකට add වෙනවා. ඉතින් ඕක මම දැන් ඔයගොල්ලෝ පෙන්නන්නම්. මගේ මෙතන දැන් orders 20ක් වෙලා දැන් ටිකක් වෙලා ගියාම ආවා. ඉතින් මට දැන් 32.4ක් තියෙනවා dollars. මම මේ දවස් දෙකක් ඇතුළත earn කරගත්තේ. මම පෙරේදට කලින් දවසේ මේකේ $30 දාලා දවස් දෙකක් task කරලා මට දවසකට මෙන්න මේ task කරනවා විතරක් $1.3ක් විතර earn කරන්න පුළුවන්. අද මට $1.1ක් හම්බුණා. ඉතින් ඒ වගේම sign in task එකත් එක්ක බැලුවා මට දවසට $250ට වඩා earn කරන්න පුළුවන්. ඉතින් මම මෙතන පෙන්නනවා VIP plan වලට deposit එකක් ගැන මම කීයකින්දී ඔයාලට පේනවා. මම මෙතන VIP plan එකට ගිහින් පෙන්නන්නම්. VIP 1 එක ඔයාලට පේනවා 30ක් ඕනේ. මේකට අපි VIP 1 එකේ ඉන්න. ඉතින් ඔයගොල්ලෝ recharge කියන section එකට ගිහින් 30ක් කෙවුවොත් ඒ wallet එක මේකට
ඔටෝම එක 30ක් කියනවා කියලා ඒගොල්ලෝ සයිට් එකේ ඒගොල්ලෝ දැනගන්නවා. ඒතර ඕගොල්ලෝ VIP 1 member කෙනෙක් වෙනවා ඔටෝම. ඕගොල්ලෝ 100ක් කිව්වොත් එතකොට ඕගොල්ලෝ VIP 2 වෙනවා ඔටෝම. එහෙම තමයි මේක රීචාර්ජ් කරලා අපේ VIP level එක වැඩි කරන්න. ඉතින් VIP 2 3 මේවට ගෙවන ගාන වැඩි ටාස්ක් වලට ඔකට දවස ගාන විද්‍රෝ ගන්න පුළුවන් මේ සයිට් එකෙන් $10ට වඩා. හරියට මේකේ ඔයගොල්ලෝ plan එක ඇක්ටිවේට් කරගත්තාම රීචාර්ජ් කරලා මෙන්න මෙතන බය නැතුව රීචාර්ජ් කරන්න පුළුවන්. මම මේ විදිහට ඔයගොල්ලෝ පේනවා මම 32ක් තියෙනවා. මම මෙතන 30ක් ඩිපොසිට් කරුවා. මේ දවස් දෙකක් ඇතුළත earn කරපු ගත්ත මුදල තමයි මේ තියෙන්නේ. මේක දැන් අපි ඩිපොසිට් එකත් කරුවා. VIP membership ඔක්කොම බැලුවා. දැන් අපි බලමු මේකේ withdrawal එකට යන්නේ කොහොමද කියලා. ඉතින් මෙතන ඔයගොල්ලෝ පේනවා withdraw කියලා option එක. මම අන්න ඒක ක්ලික් කරගන්නවා. ඒ ක්ලික් කරලා මේ වගේ තැනකට ඉතින් මෙන්න එතන පෙන්නයි ඔයගොල්ලෝ wallet address add කරගත්තා. මම ඔයාලට මුලින්ම පෙන්නුවා site එකට ආපු ගාම කරන්න ඕන step එක. ඉතින් ඔයාලා details හරියට මෙතන පෙන්නයි ඔයගොල්ලෝ save කරගත්ත එක. ඉතින් මෙතන ඔයාලට පේනවා අපේ current balance එක මට මෙච්චරක් තියෙනවා. withdrawal balance මට 32 withdraw කරන්න පුළුවන් දැන් අවශ්‍ය නම් මම දැන්ම withdraw එකක් කරන්නේ නැහැ. මොකද මට මම මේක 40ක් වුණාම කරන්නේ. මොකද මට මේ balance එකේ මම VIP membership එක තියන් ඉන්න නම් මට $30ක් තියෙනවනේ account එකේ. මම මේක withdraw proof video එකක් ගෙනවා. ඉස්සරහට මට තව දවස් 7කින් විතර withdraw එකක් ගන්න පුළුවන් $11ක විතර. ඉතින් මම ඒකත් ගේනවා ඔයගොල්ලෝ ඉන්නේ. මෙතන අපිට කරන්න තියෙන්නේ amount එක type කරන්න. ඉතින් මේක 115ක free එකක් ගන්නවා කියලා තියෙනවා. ඉතින් මම දැන් මෙතන ඔයගොල්ලෝ පෙන්නන්න 10ක් type කරලා ඉතින් 10ක් type කරොත් අපේ account එකට එන්නේ 8.50. ඉතින් මෙතන අපි 12ක් වගේ දැම්මොත් තමයි අපිට 10ක් ගන්න පුළුවන්. ඉතින් මෙතන දශම ස්ථාන තියෙන amount type කරන්න බෑ. මෙතන decimal point නැතුව තමයි type කරන්න වෙන්නේ. ඉතින් මෙතන submit කියන click කරුවාම මේ withdrawal එක පැවිසි විතරක් ඇතුළත වෙනවා. ඉතින් ඊට කලින් මම පෙන්නන withdraw මෙතන තියෙන see more කියලා බටන් එක. අන්න එක මම click කරලා පෙන්නන්න. මෙතන තියෙනවා withdraw කරන්න පුළුවන් දවස්. ඉරිද දවස්වල අපිට withdraw කරන්න බෑ. ඉතින් ඉරිද දවස්වල ඔයගොල්ලෝ මත තියාගන්න withdraw කරන්න බෑ. මේ අනිත් දවස්වල ඔයාලට withdraw කරන්න පුළුවන්. ඕන දවසේ මේ වෙලාව දීලා තිබ්බට පුළුවන් ඕන්ලයින් කරන්න. මම ඒගොල්ලන් customer service එකෙන් අහලා බැලුවා. ඒගොල්ලෝ කිව්වා මේ දවස්වල අපිට වෙලාව දුන්නාට අපිට කරන්න පුළුවන් ඉරිදා ඇර කියලා. ඉතින් ඔයාලට ඉරිදා කරන්න බෑ. ඒ වගේම මේක සෙන්සර් නෑ. ඔයාලට මෙන්න මේ දවස් 4 වැඩ withdrawal දාන්න පුළුවන්. එහෙම තමයි මේක withdraw කරන්න. ඉතින් මම withdraw proof video එකක් ඉස්සරහට අනිවාර්යෙන් ගෙනවා. ඉතින් ඒ වගේම ඔයාලා referral link එක ඔයාලා referral link එකෙන් earn කරන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන තියෙනවා account එකෙන් තැන join my team කියලා අන්නේ click කරාම ඔයාලා referral link තියෙන දැනනවා. ඉතින් මෙතන level 3ක referral system එකක් තියෙනවා. මෙතන ඔයාලා link එක බලන්න පුළුවන්. මෙන්න මේක copy කරලා ඔයාලා යාළුවෝ share කරලා ඒගොල්ලෝ deposit එක දැම්මොත් ඒගොල්ලෝ කරන task වලින් ඔයාලට දවස ගානේ ඒ අවශ්‍ය පොලිය හම්බ වෙනවා. මේ දවස් level system එක අනුව. එහෙම තමයි මේකේ ඔයගොල්ලෝ referral system එක බලාගන්න. ඉතින් ඔයාලට පුළුවන් app එක download කරන්න මෙන්න මෙතනින්. ඒ වගේම ඔයාලට මෙන්න මෙතන තියෙන service කියලා බටන් එක customer service එකට කතා කරන්න පුළුවන්. මෙන්න මෙතනින් ඔයාලා customer service එකට කතා කරලා පුළුවන් ඕන ප්‍රශ්නයක් ඉතින් 24 hours online customer service එකක් තියෙනවා කියලා කියවල කියනවා. ඉතින් ඒ වගේම මෙන්න මෙතන තියෙනවා අන්තිමට තියෙනවා merchant investment කියලා. මම මෙන්න මේකට ගිහින් මෙන්න මේකටත් ඔයගොල්ලන්ට තියෙන amount එකට පොලියක් ගන්න පුළුවන්. හොඳ මෙන්න මේකට ඔයාලා පේනවා investment ඉතින් අපිට මෙන්න මේ plan එක invest කරලා අපිට දවස් ගානකට පොලිය ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන මෙන්න පළවෙනි එකේ තියෙන දවස් 7ක් අපිට දවස් 7කට දවස් ගානේ 1.96ක පොලියක් වෙනවා. ඉතින් අපිට හැබැයි මේවට minimum invest එක මේකට තියෙන්නේ $300ක්. ඉතින් අපේ account balance $300ක් වෙනෝනේ මේවා invest කරන්න. අපිට පුළුවන් මේවට යන්න නැතුව මං කිව්ව විදිහට ටාස්ක් කරලා මේකට ඩිපොසිට් එකක් දාලා $10ක අඩුම ඩිපොසිට් එකක් දාලා ඔයාලට VIP 1 එකකින් වැඩ කරන් යන්න පුළුවන්. VIP 1 එකට ඔයාලට දවසට orders 10ක් එනවා. VIP 1 එකකින් නම් උඩට VIP 0 ට තමයි 10කින් VIP 1 එකකින් නම් උඩට $20 ගන්න දවසට එනවා. ඒ වගේම VIP level එක වැඩි වෙන ඔයාලට ටාස්ක් එකකට ගෙවන ගාන වැඩි. ඉතින් ඔයාලට VIP level එක වැඩිනොත් පුළුවන් විඳුරක් ගන්න දවසින් උනත් $10ට වඩා. සයිට් එකේ ඔන්න සම්පූර්ණ විස්තර මම ඔයාලට කිව්වා. ඉතින් ඔයාලට පුළුවන් කිසිම දෙයක් තේරුම් නැත්නම් පුළුවන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම Telegram channel එකට ඉන්නලා ඔයාලට පුළුවන් Telegram message එකක් දාන්න. ඉතින් ඒක තමයි වීඩියෝ එක guys. ඔයාලට මම හිතනවා සයිට් එක ගැන සම්පූර්ණ විස්තර තේරුණා කියලා. ඉතින් මේ සයිට් එකේ වැඩ කරන් යන්න පුළුවන්. ඔයාලට අනිවාර්යෙන් දිගටම ඉතින් බය නැතුව වැඩ කරන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ වීඩියෝ කිනුත් දවස් ගාන විද්‍රෝ කරන්න පුළුවන්. හොඳට විද්‍රෝ කරන්න පුළුවන්. ඉතින් මම මේ විදිහේ මේ සයිට් එකෙන් හොඳටම earn කරනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එකත් බලලා මේක වැඩ කරන්න පටන් ගන්න. මේ වීඩියෝ එකේ මේ සයිට් එක ගැන withdraw proof video එකක් මම ඉස්සරහට ළඟදිම ගේනවා. මට තව දවස් 7කින් 8කින් ගේන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. මම withdraw proof video එකක් ගේනවා. ඉතින් අපි එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.